ඔයාලට හැමෝටම ආයුබෝවන් Guide to Everything වෙත නැවතත් සාදරයෙන් පිළිගන්නවා. මම වීඩියෝවෙන් මම ඔයාලට ඉතාල් බ්‍රේන් රොට් චරිතයක් හදන හැටි පෙන්වන්න යනවා. ඔයාලට මේක කරන්න පුළුවන් පෙළෙන් රූප ජනනයකරණ ඒ වගේම AI, Leonardo, AI සහ තවත් බොහෝ දේවල් භාවිතා කරලා. ඒත් මම ඔයාලට මේක කරන්න ලෙසම ක්‍රමය පෙන්වන්න යනවා. ඒ නිසා අපි සරලවම chat භාවිතා කරන්න යනවා. මේදී ඔයාලට ඔයාලගේ ගිණුමට ළංගි වුණාට පස්සේ නව සංවාදයක් තුළ ඔයාලගේ ප්‍රොම්ප්ට් එක ටයිප් කරන්න පුළුවන්. මට මහ උදාහරණයක් තියෙනවා. අපි ඒ ගැන කතා කරන්න යනවා. පුළුවන් උදාහරණය වන්නේ ඔබේ තප්පරයක් දිගින් රථ සපථය ඇඳගෙන වෙරළ ඉන්න සම්පූර්ණ දර්ශනයක් සහිත මසන් රාජිකගේ ඡායාරූපයක් ජනනය කරන්න නී කියලා. මම නිර්දේශ කරන දේ වෙන්නේ ඔබට නිශ්චිතවම අවශ්‍ය රූපය ලබා ගන්න පුළුවන් විදියට විස්තරාත්මක ස්ක්‍රිප්ට් එකක් හෝ ප්‍රොම්ප්ට් එකක් ජනනය කරන්නේ. දෙවන උදාහරණයට මම ජනනය කරලා තියෙන්නේ වෙල කාන්තාරයේ මසන් රාජකගේ මුහුණ තියෙන කොටස් ගසක් ඡායාරූපයක්. ඒ නිසා ඔයාලට මෙහි චැට් මත ඔබට කැමති තරම් නිර්මාණාත්මක විය හැකිය. මම මේ රූප දැනටමත් ජනනය කරලා තියෙනවා. මන්ද මේ රූප සැකසීමට මිනිත්තු කිහිපයක් ගත විය හැකිය. ඉන්පසුව ඔබට දැන් ඒක ඔබේ සංස්කරණ මధుකගයට ආයත් කරලා හඬ සහ පරිභව එකතු කරලා ඒක සම්පූර්ණයෙන්ම උල්කාන්ත ඊතාල චරිතයක් බවට පරිවර්තනය කරන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ ඔබට ප්‍රයෝජනවත් නම් ලයික් එකක් දෙන්න, චැනලයට දායක වෙන්න සහ මෙවැනි තවත් වීඩියෝ සඳහා Guide to Everything අනුගමනය කරන්න. බලලා ඉන්නට ස්තුතියි.